වෙලා ඉන්නේ macOS tutorial series එකේ තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට පෙන්නන්නේ App Store එකෙන් ගන්නෙ නැතිව වෙනත් අන්තර්ජාල වෙබ් අඩවියකින් ඩවුන්ලෝඩ් කරගන්න මුදුකාංගයක් ඔයාගේ macOS එකට install කරන්නේ කොහොමද කියලා. ඉතින් මේකට අපි මුලින්ම මේ විදිහට App Store එකට ගියාම App Store එකේ ඕන තරම් softwares අපිට download කරගන්න තියෙනවා. හැබැයි සමහරක් වෙලාවට මේ තියෙන versions support කරන්න නැති වෙන්න පුළුවන්. දැන් example එකක් විදිහට Audacity ගත්තොත් දැන් Audacity කියන software එක මේ අඩුම තරමේ මේ App Store එකේ එකක්වත් අපිට බලා ගන්න හම්බෙන්නේ නැහැ. මේ Audacity කියන software එක මේ App Store එකෙන් අපිට බලා ගන්න ලැබෙන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මම මෙතන Audacity කියන එක search කරා මේ විදිහට. ඉතින් අපිට Mac App Store එකෙන් Audacity download කරගන්න මෙතන පෙන්වන්නේ නැහැ. ඉතින් මේ නිසා අපිට සිද්ධ වෙනවා Audacity website එකට ගිහිල්ලා මේක download කරගන්න. ඉතින් මේක download කරද්දී ඔයගොල්ලෝ අනිවාර්යෙන් macOS කියලා type කරන්න ඕනේ. නැත්නම් අපිට එන්නේ Windows version එක. මේ විදිහට අපි මුලින්ම Audacity download for Mac කියලා type කරලා enter කරනවා. enter කරාට පස්සේ අපිට හම්බ වෙන Audacity කෙලින්ම website එකෙන්ම ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ Audacity කියන software එක install කරන්නේ කොහොමද කියලා ඔයාගේ macOS එකට. ඉතින් අපි බලමු දැන් කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. දැන් ඔයා ඉන්නේ Audacity කියලා search කරාට පස්සේ හම්බෙන පළවෙනි website එකේ. ඉතින් මෙතන තියෙන Audacity web එකකින්ම තමයි අවිල්ලා තියෙන්නේ. මම මෙතන download for Mac කියන එක අරගන්නවා. මෙතන තියෙනවා දැන් ඔයාලට පේන්නේ නැති මෙතන තියෙනවා DMG ෆයිල් දෙකක් නෙවෙයි තුනක්ම තියෙනවා. එතකොට දැන් මෙතන DMG ෆයිල් එකක් කියලා කියන්නේ .dmg එකක් කියන්නේ දැන් Windows වල නම් තියෙන .exe එකක් විදියට මෙතන .dmg ෆයිල් එකක් කියන්නේ macOS එකේ වැඩ කරන executable ෆයිල් එක. ඒ කියන්නේ මේක install කරන්න අපි පාවිච්චි කරන ෆයිල් එක තමයි .dmg එකක් කියලා කියන්නේ. එතකොට දැන් අපි මෙතන download කරන්නේ මේ තුනෙන් කොයි එකද? අන්න ඒක තමයි අපිට එන ඊළඟ ප්‍රශ්නය. ඒකට විසඳුම අපිට හොයාගන්න පුළුවන් මෙන්න මෙතන Apple icon එකට ගිහිල්ලා about this Mac කියන එකට ගියාම මෙතන තියෙනවා අපි ගාව තියෙන processor එක Intel processor එකක්. දැන් මගේ තියෙන Intel 3.1 GHz dual core Intel Core i7 කියන processor එක තමයි මං ගාව තියෙන්නේ. එතකොට මගේ version එක තමයි macOS Catalina 10.1.5.7 තමයි මගේ version එක විදිහට තියෙන්නේ. ඒ කියන්නේ OS එකේ version එක විදිහට තියෙන්නේ. right? එතකොට දැන් අපි මෙතනින් download කරන්න ඕනේ ARM64DMG Apple Silicon කියලා එකක් තියෙනවා. ඉතින් මේක අරගෙන හරියන්නේ නැහැ. මේ Apple Silicon chip වලට හදපු එක තමයි මේ තියෙන්නේ. මෙතන තියෙනවා Universal DMG කියලා එකක්. මේක තමයි recommended කියලා වැටලා තියෙන්නේ. ඊළඟට යටින් තියෙනවා 86. ඒ කියන්නේ 32 bit Intel processor වලට හදපු එකක් තමයි මේ යටින්ම තියෙන්නේ. ඉතින් අපි download කරන්න ඕනේ මෙන්න මේ recommended කියලා ඇවිල්ලා තියෙන එක. ඉතින් මම මේක දැන් download කරනවා. ඒ විදිහට ඔයගලන්ට download වෙන බලා ගන්න පුළුවන්. හරි. download වෙලා ඉවර වුණාට පස්සේ මේ විදිහට මේක click එකක් දාලා අපිට open කරගන්න පුළුවන්. ඔන්න. ඊළඟට දැන් අපිට එන ගැටලුව තමයි මේක download කරාට පස්සේ අපිට install කරන්න දෙන්නේ නැහැ. මෙතන කියනවා your security preferences allow installation of only apps from the App Store. App Store එකෙන් විතරයිලු ඔයාලට මේවා Mac එකට install කරන්න දෙන්නේ. ඉතින් මේක අපි කොහොමද විසඳගන්නේ? මේක හරි සරල වැඩක් අපිට කරන්න තියෙන්නේ. මම මේ message එක මුලින්ම okay කරනවා. okay කරාම ආපහු මෙන්න මේ විදිහට එනවා. ඔයාලට permission නැහැ කියලා. මම ආයෙ නැවත ඒක okay දෙනවා. ඊට පස්සේ අපි යන්න ඕනේ මෙන්න මේ තියෙන Apple icon එකට ආයෙත්. එතනට ගිහිල්ලා අපි යනවා system preferences වලට. එතනදී මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් අපේ කම්පියුටර් එකේ තියෙන සම්පූර්ණ control panel එක. දැන් Windows වල නම් අපිට හම්බෙන්නේ control panel එකක්. දැන් මෙතන තියෙනවා මේ විදිහට අපිට preferences. ඉතින් මෙතන තියෙනවා මෙන්න මේ security and privacy කියලා option එකක්. මේක click කරන්න ඕනේ. මෙතන ඔයාලට පේනවා මෙතන මුලින්ම ඉබ්බෙක් වැටිලා ඉන්නවා. මේ ඉබ්බා මුලින්ම අන්ලොක් කරගන්න ඕනේ. අන්ලොක් කරන්න නම් ඔයාගේ password එක දෙන්න වෙනවා කම්පියුටර් එකේ. මම password එක දෙනවා මගේ එක. දීලා ඉස්සරහට යනවා. ඉස්සරහට ගියාට පස්සේ මෙන්න මෙතන තියෙනවා පොඩි දෙයක් කියලා. මෙන්න මෙතන තමයි අර error එක එන ස්ථානේ තියෙන්නේ.
මෙතන තියෙනවා App Store කියන එක select කරන්න සහ App Store and identified developers කියලා options දෙකක් තියෙනවා. මෙතනින් මම select කරනවා App Store and identified developers කියන option එක. දීලා open anyway කියන එක මම click කරනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති කලින් මම open කරන්න try කරපු software එක automatically open වෙලා දැන් මෙන්න මේ විදිහට window එකක් අපිට ආවා. දැන් අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ Audacity කියන සලකුණ මෙන්න මේ විදිහට application එක උඩට අතාරින්න. දැන් අපිට පේන්නේ ටික වෙලාවකින් මේක install වෙන්න ගන්නවා. ඇත්තටම install වෙන්නවත් ලොකු වෙලාවක් ගන්නේ නැහැ. තප්පර ගානකින් මේක install වෙලා දැන් ඉවරයි. අපිට පුළුවන් මේ ටික close කරන්න. ඔයාට දැන් තියෙන launchpad එකේ ගිහිල්ලා බලන්න මෙන්න මේ විදිහට Audacity software එක ඔයාගේ computer එකට install වෙලා තියෙයි. install කරලා විතරක් මදි මේක open කරලත් බලන්න අනිවාර්යෙන් වැඩ කරනවද කියලා. හරි මෙන්න මෙහෙම එනවා දැන් Audacity is an app downloaded from the internet. මේක අපි ඉන්ටර්නෙට් එකෙන් download කරලා තියෙන්නේ. Are you sure you want to open it? ඔයාලට විශ්වාසද දාන්න මේක open කරන්නද කියලා. ඉතින් අපිට විශ්වාසින්ද අපි මේක open කරනවා. ඔයාලට පේනවා ඇති සාමාන්‍ය Windows මෙහෙයුම් පද්ධතිය විදිහටම Audacity අපිට Mac OS එකෙත් දැන් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි software එකක් App Store එකෙන් ගන්න නැතුව වෙනම web අඩවියකින් download කරලා Mac OS එකට install කරන්නේ. මම හිතනවා ඔයගලන්ට මේක තේරෙන්නේ නැති කියලා හොඳට පැහැදිලිවම මම හිතනවා ඔයගලන්ට මේ tutorial එකෙන් යම්කිසි දැනුමක් ලැබෙන්නේ නැති කියලා අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. ඒ වගේම එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.